එක් කාලයක් මේ ඖෂධේ මාස ගානක් මේ රක්ත බෙහෙත් දුන්නේ මේ ගෙදර කුස්සියේ වැඩ කරන මේ වෙන්දරෙක් අරගෙන කොවිඩ් වෛරසයට එරෙහිව දේශීය ඖෂධ නිෂ්පාදනය කළ කෑගල්ලේ ධම්මික බණ්ඩාර මහතාට මහා පරිමාණ ඇඹරුම් යන්ත්‍රයක් ලබා දීමට කර්මා තමාත්‍යංශය ඊයේ පියවරගෙන තිබෙනවා परंपरा हरी කෞරවෙන් කතා කරන්න ඕන තත්වයක් තුමා මෙහෙම දෙයක් කරනවා මේක අත්හදා බැලීමක් කරනවා කියලා ඇමතිවරයා විදිහට අමාත්‍යාංශය විදිහට ඔබතුමාලා දැනගෙන හිටියද මේ පිළිබඳ අපිට තොරතුරු ලැබුණා විශේෂයෙන්ම වතපිටි රෝහලේ ධම්මික වෛද්‍ය ධම්මික මැතිතුමා ඔයාලා යන්න හරි පුතේ අපි ඔයාලට බේත් දෙන්නම් කරුණාකරලා යන්න ඔයාලට බේත් දෙනවා ඔයාලට මම එක සැරයක් බේත් දුන්නා හරි ඔයාලට බේත් දෙනවා නෑ කියලා නෙවෙයි කියන්නේ ඔයාලා ගමේ ආයි නම් මගෙත් එක්ක එකතු වෙලා ඔයාලා ඔයාලා මගෙත් එක්ක එකතු වෙන්න මොකද හරි දැන් මොකද ඔයාලා මට ගහපන් මට ගහපන් හැබැයි මගේ කොල්ලන්ට අද කියන්න දෙන්න එපා काली